තාත්තේ මම ඔයාගේ එකම පුතා තාත්තේ. ඇයි තාත්තේ ඔහොම කරන්නේ? ඔය ළමයාට වැරදිලා වැරදිලා. තාත්තේ ඇයි තාත්තේ? මම ඔය ළමයාගේ තාත්තා නෙමෙයි. මට ලැජ්ජයි මට ලැජ්ජයි. මේ මට වද නොදී යනවද? තාත්තේ මට ඔහොම කරන්න එපා තාත්තේ. තාත්තේ තාත්තට කොහොමද ඉතින්? මේ කවුද මේ? තාත්තේ අද මම උපාධිය අරන් මේ තාත්තව තාත්තා කොහෙද හිටියේ මෙච්චර කල්? මම ඔය ළමයිව අඳුරන්නේ නෑ. ඔයා මගේ පුතෙක් නෙමෙයි. මගේ ළමයි ඉන්නේ රට. තාත්තේ මම ඔයාගේ එකම පුතා තාත්තේ. ඇයි තාත්තේ ඔහොම කරන්නේ? තාත්තා කියපු හින්දා මං ශිෂ්‍යත්වෙත් කරා, ඕ ලෙවලුත් කරා. අද උපාධිය අරන් එනකොට ඇයි තාත්තා මට ඔහොම කරන්නේ? ඔය ළමයාට වැරදිලා වැරදිලා. තාත්තේ ඇයි තාත්තේ? මම ඔය ළමයාගේ තාත්තා නෙමෙයි. ඔය ළමයාට වැරදිලා. අනේ තාත්තේ මේ බලන්න තාත්තේ. තාත්තා මේ බලන්න මේ අහල පහල මිනිස්සු ඔක්කොම බලාගෙන මට ලැජ්ජයි මට ලැජ්ජයි. තාත්තා කියපු හින්දා මම මේ උපාධිය ඔක්කොම ඉගෙන ගත්තේ. තාත්තා නැතුව මේ උපාධිය වැඩක් නෑ තාත්තේ. ඉගෙන ගත්ත එක ඔහොම කරන්නේ මට. ඉගෙන ගත්ත එක හොඳයි කවුරු කාගේ හරි ළමෙක් ඉගෙන ගත්ත එක හොඳයි. හොඳේ කාගේ හරි ළමෙක් නේ ඉගෙන ගත්ත එක හොඳයි. මේ මට වද නොදී යනවද? තාත්තේ මට ඔහොම කරන්න එපා තාත්තේ. තාත්තට බුදු වෙන්න ඕනේ. ඇයි තාත්තේ මට ඔහොම කරන්නේ? තාත්තේ තාත්තා කියපු හින්දා මම ඕ ලෙවල් තාත්තා කියපු හින්දානේ මට තාත්තට නැගිටින්න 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 නැගිටින්න. මට ඔයා එන්න බෑ. මම යනවා යන්න. තාත්තේ බෑ බෑ බෑ. තාත්තේ බෑ බෑ බෑ. මම තාත්තේ.